අද අපි කතා කරන්න යන්නේ තවත් Bluetooth ස්පීකර් එකක් සම්බන්ධව. ඔයාලටත් මේ Bluetooth ස්පීකර් එක ඕඩර් කරලා දවස් 14ක් ඇතුළත SL post එක හරහා ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. අපි මුලින්ම මේ පැකේජ් එක අන්පැක් කරගෙන බලමු Bluetooth ස්පීකර් එක කොයි වගේද කියලා. අන්බොක්සිං වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට මතක් කරන්න කැමති මේ තියෙන්නේ මම කලින් දාපු වීඩියෝ එක. මේකත් Aliexpress එකෙන් ගොඩක් අඩු මුදලකට ගෙන්නපු සුපිරිම Bluetooth ස්පීකර් එකක්. ඉතින් ඔයාලා තාම මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ උඩින් ඔයාලට කාඩ් එකක් වැටේ. මෙන්න මේ කාඩ් එක ක්ලික් කරලා කෙලින්ම ගිහින් ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ bell icon එකත් all දාලා ක්ලික් කරන්න. පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ බොක්ස් එකක්. ඉතින් අපි මේ බොක්ස් එක එළියට අරගෙන බලමු කොයි වගේද කියලා. විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයාලා මගේ කලින් අන්බොක්සිං වීඩියෝස් බැලුවා නම් මේ විදිහට බොක්ස් වල ආපු ගොඩක් අයිටම්ස් වල බොක්ස් තැල්ලා පොඩි වෙලා තිබුණා. ඒත් මේ අයිටම් එකේ බොක්ස් එක කිසිම විදිහකින් තැලීමකට පොඩි වීමකට ලක් වෙලා තිබුණේ නැහැ. ගොඩක් හොඳට මේ බොක්ස් එක ඇවිල්ලා තිබුණා. ඉතින් ඔයාලා දකින්න ඇති මේ බොක්ස් එකේ උඩ පැත්තට වෙන්න මේ Bluetooth ස්පීකර් එකේ ෆොටෝ එකක් දාලා තිබුණා. ඒ වගේ මේ බොක්ස් එකේ අනෙත් පැතිවල මේ Bluetooth ස්පීකර් එකට අදාළ ෆන්ක්ෂන් ගැන පුංචි විස්තරයක් දාලා තියෙනවා. අපි දැන් මේ බොක්ස් එක ඕපන් කරගෙන බලමු මේක ඇතුළේ තියෙන Bluetooth ස්පීකර් එක අපිට කොයි වගේද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මේ විදිහට බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බොක්ස් එක ඇතුලේ මෙන්න මේ විදිහට Bluetooth ස්පීකර් එක තියෙනවා බලා ගන්න පුළුවන්. උඩින්ම තියෙන්නේ අපිට මේකට අදාළව ආපු data cable එක. එහෙම නැත්නම් මේ Bluetooth ස්පීකර් එක charge කරගන්න අවශ්‍ය data cable එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Bluetooth ස්පීකර් එක විතරයි මේ බොක්ස් එක ඇතුලේ තියෙන්නේ. වෙන කිසිම දෙයක් නැහැ. ඉතින් Bluetooth ස්පීකර් එක අතට ගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ Bluetooth ස්පීකර් එකේ පහළට වෙන්න ඔයාලට ටිකක් ලොකු බටන් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ බටන් එකෙන් තමයි Bluetooth ස්පීකර් එක on off කරගන්නේ. මේ Bluetooth ස්පීකර් එක ප්ලාස්ටික් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ස්පීකර් එකේ ඉස්සරහා පැත්තේ දැල වගේ කෑල්ලක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කොටස නිර්මාණය කරන්න එයාලා මෙටල් භාවිත කරලා තියෙනවා. මේ Bluetooth ස්පීකර් එකට හොඳ බරක් තියෙනවා වගේම ගොඩක් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන විදිහට නිෂ්පාදනය කරලා තියෙනවත් අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් මේ Bluetooth ස්පීකර් එක on කරගෙන අපේ ෆෝන් එකට කනෙක්ට් කරලා සින්දුවක් ප්ලේ කරලා බලමු කොහොමද සවුන්ඩ් ක්වොලිටි එක කියලා. අපේ ඕනෑම Bluetooth තියෙන ඩිවයිස් එකකට ඉතා පහසුවෙන් මෙන්න මේ විදිහට අපිට අපේ Bluetooth ස්පීකර් එක කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොයි වගේද කියලා. සවුන්ඩ් ක්වොලිටි එක බලන්න යන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාලගේ ෆෝන් එකේ වොලියුම් එක වැඩිම කරලා තියාගන්න. Bluetooth ස්පීකර් එක අපේ ෆෝන් එකට කනෙක්ට් කරගත්තට පස්සේ මේකේ බැටරි ප්‍රමාණය කොච්චර තියෙනවද කියලා බලා ගන්නත් අපිට මෙන්න මේ විදිහට හැකියාව තියෙනවා. ඒ වගේම එක charge එකකින් පැය 3ක් පැය 3:00ක් වගේ කාලයක් එක දිගට ඔයාලට සින්දු ඇහිීමේ හැකියාවක් තියෙනවා මේ Bluetooth ස්පීකර් එක භාවිතා කරලා. Bluetooth ස්පීකර් එකේ පහළට වෙන්න මයික් එකක් තියෙනවත් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි කතා කරමු මේ Bluetooth ස්පීකර් එකේ sound quality එක ගැන. ගොඩක් ලොකු ශබ්දයක් මෙන්න මේ
පුංචි Bluetooth speaker එකෙන් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ ගැන කිසිම තර්කයක් නැහැ. ඒ වගේම bass ගැන කතා කරනවා නම් මෙන්න මේ Bluetooth speaker එකේ size එකට එහෙම නැත්නම් Bluetooth speaker එකේ ප්‍රමාණයට අදාළව ගොඩක් හොඳ bass quality එකක් අපිට මෙන්න මේ Bluetooth speaker එක හරහා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අවසාන වශයෙන් අපි මේකේ මිල ගණන් සහ මිලදී ගන්නේ කොහොමද කියන එක සම්බන්ධව කතා කරමු. ඔයාලා Aliexpress එකෙන් new user bonus එක යටතේ මේ Bluetooth speaker එක මිලදී ගන්නවා නම් ඔයාලට රුපියල් 2ක් වගේ පුංචි මුදලකට මෙන්න මේ Bluetooth speaker එක ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. මේ Bluetooth speaker එකේ හරි වටිනාකම වෙන්නේ රුපියල් 930යි. ඔයාලා ගාව රුපියල් 1000ට අඩුවෙන් කූපන් තියෙනවා නම් මෙන්න මේ කූපන් පවා භාවිතා කරලා ඔයාලට ගොඩක් අඩු මුදලකට මේ item එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ item එක මිලදී ගන්න අවශ්‍යයි නම් මම පල්ලෙහා comment section එකේ වගේම description එකෙත් links දාලා තියන්නම්. ඔයාලට මිලදී ගන්න අවශ්‍යයි නම් මෙන්න මේ links හරහා කෙලින්ම Aliexpress එකට ගිහිල්ලා ඔයාලට මේ Bluetooth speaker එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඉස්සරහටත් මේ වගේ videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා click කරන්න අමතක කරන්න එපා.